ඔව් මෙදන එන ප්‍රටෙස්ටක් දැන් යන්න හදන්නේ. පොලිසිය ඉතා විශාල සංඛ්‍යාවක් ඉන්නවා මෙතන. ස්වාමීන් වහන්සේලා සහ මුස්ලිම් පූජකයෝ ඇතුළු මුස්ලිම් විශාල පිරිසක් තියෙනවා. මේ තියෙන පල්ලිය ඉදිරිපිට තමයි මේ උද්ඝෝෂණය කරන්නේ. පලස්තීනයට එරෙහිව තමයි මේ උද්ඝෝෂණය කරන්නේ. සුපුරුදු පරිදි ජල ප්‍රහාරක රථයක් තියෙනවා. ඉතින් මේ පොලිසිය ඉන්නවා, ලස්සනට පේලියට ඉන්නවා, පේලි පේලි ගැසී ඉන්නවා. ඔර දැන් සූදානම් වෙන්නේ පල්ලියෙන් දැන් සෙනග ඇදීගෙන එනවා. මුස්ලිම් පිරිමිනේ සාමාන්‍යයෙන් ඉන්නේ, හැබැයි කාන්තාවන් ඉන්නවා. ඒගොල්ලෝ මුස්ලිම් ජාතිකයන් නෙමෙයි. කාන්තාවන් විශාල පිරිසක්, يعني සාමාන්‍ය පිරිසක් ඉන්නවා. වෙනවා ඇති පල්ලියෙන් කට්ටිය කැමෙන් කැමෙන් නැදෙනවා දැන් මේ වෙලාවේ. ඊශ්‍රායෙල් පලස්තින් ප්‍රශ්නේ හැමදාමත් මේක උඩු දුවන ප්‍රශ්නේ. හැමදාමත් උද්ඝෝෂණය කරන එකේ සීමාවකුත් නැහැ. ඇමරිකන් එම්බසියටත් යනවා, හැමතැනම යනවා. ඒ වගේම ගාසා තීරයේ එහෙ ප්‍රශ්න එනකොට තව රුසියාවයි යුක්රේනියාව එහෙ ගහ ගන්නවා. ඉතින් හැමතැනම ප්‍රශ්න ප්‍රශ්න පිට ප්‍රශ්න. ඉතින් එලාවේ පොලිසිය ඉන්න ලස්සනට මෝනි මට ඉන්න. බලමු කෙරෝල්ට එනක. නිමල කෙරෝල්ට ඉන්නවා. ඇත්ත පොලිසිය ගැන පොඩ්ඩක්වත් එළියට වයින්න එන්නේ නැති වෙන තරම් විරෝධතාවයේ පවත්වන්න කියන්නේ. කාන්තා පොලිසියෙත් ඉන්නවා. මේ පැත්තේ ඊට සමගාමීව කට්ටි ඉන්න. ඩොක්ටර් නලින්ද ජයසර් ඉන්නවා. හලෝ. ඔව්. ඉතින් මේ සමාජවාදී ශිෂ්‍ය සංගමේ රංග සහෝදරයත් ඉන්නෝ. පාරට එන්න පයි කියලා තමයි පොලිසිය කියන්නේ. ඊශ්‍රායෙල් ගාසා කියන්න සෙල් බෝම්බ තුන්න සෙල් බෝම්බ තුන්න යොදා මොකද මරන්නේ යොදා මොකද මිනි මරන්නේ බහු ජාතික මුස්ලිම් අය ඊනිට මාරු වෙන ස්වරූපයක් තමයි තියෙන්නේ. මේ පල්ලියේ සෙනග මෙතෙන්ට එකතු වෙන්නේ නැහැ නේද? ඒක ලොකු ප්‍රශ්නයක්. ඔව්. අර මුස්ලිම් කට්ටිය යනවා. ඒගොල්ලෝ වෙන උද්ඝෝෂණය කරනවා. මේගොල්ලෝ උද්ඝෝෂණය කරනවා. අර සමහරු හිණියට මාරු වෙනවා. අර මුස්ලිම් අය මාරු වෙනවා. යකෝ මොකද ඒ? අර දැන් බලන්න පොඩ්ඩ අපි ඒගොල්ලෝ ඒගොල්ලෝ වෙනුවෙන් මේ වගේ උද්ඝෝෂණය කරන්නේ. මුස්ලිමය බලන් ඉන්නවා. ඒගොල්ලෝ වෙනුවෙන් නෙමෙයි දැන් උද්ඝෝෂණය කරන්නේ. අපි අහලා බලමු මල්ලී කවුරු වෙනුවෙන්ද මේ උද්ඝෝෂණය කරන්නේ? පලස්තීනයෙන් ඕගොල්ලෝ සහභාගී වෙන්නේ නැහැ. ඈ මරවඩන්නේ. ඒගොල්ලෝ සහභාගී වෙන්නේ නැහැ. අට්ටි යනවා මාරු වෙනවා. ඔල බිස්නස් නේ. බිස්නස් තමයි ඔක්කොම ලා. නැග්ගල කඩේ හරින්න ඕන. ගිහිල්ලා. ඔව්. මේ යනවා දෙපැත්තම මාරු වෙනවා. මේ කට්ටියක් විතරක් උද්ඝෝෂණය කරනවා. මුජිබල් රහුවන්නුත් ඇවිල්ලා ඉන්නවා මන්ත්‍රීතුමා. අනාතයෝ අනාතයෝ
මේ පල්ලියේ 800,000ක් එනවා පල්ලියට. ඒගොල්ලෝ වෙනින් උද්ඝෝෂණය කරන ඒගොල්ලෝ පැත්තට වෙලා බලන් ඉන්නවා. මේකනම් දෙන්න මොන ජලය විදුලි ඉන්ධන ඖෂධ ආහාර වැනි මානුෂ්‍ය සැපයුම් නම් දෙන්න මොන මොන යුද්ධයක් කරත් ඒ මොකද මේ පුංචි දරුවෝ පලිනේ නෑනේ ඉස්පිරිතාල වලටත් ගහනවා. නමුත් මෙතන මේ සීලුම මුස්ලිම් ජනයා එකතු වීමක් වුණා. එහෙම එකතු වීම නැති එක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. ඔව් මුජිබල් රවුමන් නින්න අපේ മന്ത്രിතුමා පැත්තටලා ඉන්න මන්ත්‍රීතුමා ඉදිරියට එන්න බෑ. වීඩියෝ කරන්න එපා නෑ. අපි වීඩියෝ කරන ඔයගොල්ලෝ සහභාගී වෙන්නේ නැති නිසා. එන්නම එළියෙන් යනවා. අර යනවා එහෙමම. ඒගොල්ලන්ට උමනවන්නේ. මේ කට්ටිය උද්ඝෝෂණය කරනවා. සමහර අය මේකට කැමතිද මන් දන්නේ නැහැ. ඇයි මේක පොදු එකගතාවයකට ඇවිල්ලා සිළු දිනාම එක මිටට අරගෙන පල්ලියෙන් උදව් අරගෙන මේක උද්ඝෝෂණය කරන්නේ නැත්තේ මොකද? ඒ තමයි ප්‍රශ්නේ. අදනින් එහෙමම යනවා. එහෙමම දෙපැත්තෙන් යනවා. බලන්න පේනව නේද ඔයගොල්ලන්ට? හරියට නිකන් මේ පක්ෂ ભેදයෙන් වගේ තමන්ගෙම ඉරිසකට අඩන් තෙට්ටම් කරනකොට ඊශ්‍රායලයේ ඒක හිරේව එන්නේ බෑ. යන්න බෑ සහෝදරයා එතෙන්ට. මොකද යන්නේ නැත්තේ? යනවා. ආ යන්න ඕනේ එතෙන්ට. මේ මේ මොකද හැංගෙන්න බෑ. යන්න ඕනේ එතෙන්ට. යනවා. දැන් තමයි ඉවර වුණේ පල්ලිය ඉවරනේ. තමයි මේ ප්‍රොටෙස්ට් එකට ගියා UN එකට. ඒ කියලා විමුක්තක් දැන් බාර දුන්නා. ඔයා වගේ රැඩිකල් කෙනෙක් නේ ඔයා. මං කියන්නේ don't kill children. යුද්ධේපා. යුද්ධේපා. ඒක තමයි. අපි don't නා. මේක දේශපාලන මේක සල්ලි අම්බු කරන්නේ. ඔව්. ඒක තමයි.
ඕල්ට වගේ ඉදිරියට යන්න ඕන නෝ ඒකට තමයි ආවේ හරි එන්න එන්න හරි හොඳ දෙයක් කරනවා නම් ඉස්සරහට යනවා හරි රයිට් රයිට් හරි මම කියන්නේ පුදනවා තමයි හරි Vito Vale.